වගේ යාළුවනේ සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඒ වගේම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. අපි ලක් සවුන්ඩ් ප්‍රොඩක්ෂන් YouTube channel එකෙන් අපේ අලුත්ම YouTube channel එක මේ වෙලාවේ ඔයාලට launch කරන්න කියලා යන්නේ. ඉතින් අපේ මේ YouTube channel එක අලුතෙන් පටන් ගන්න වෙලාවේ අපේ මුලින්ම අපි කියන්නේ ඉස්සෙල්ලාම අපේ වැරදි අඩුපාඩු සමහරට තියෙන්න පුළුවන්. ඒ වැරදි අඩුපාඩු ඔයාලා අපිට පෙන්නලා දෙන්න, අපිට කමෙන්ට් කරන්න. අපි ඒවා ටිකත් එක්ක ඔයාලත් එක්ක ඉදිරියට කටයුතු කරන්න බලාපොරොත්තු වෙමින්. දැන් මෙහෙමයි. දැන් ඇත්තටම අපේ රට වගේම අපේ මේ ලෝකෙම ලොකු ව්‍යසනයකටපත් වෙලා තියෙන මේ වෙලාවේ මේ කොරෝනා ප්‍රශ්නේ. ඉතින් මේක අපි ඇත්තටම අපි හැමෝම එකතු වෙලා ප්‍රාර්ථනා කරමු මේ කොරෝනා වෛරසය අපේ රටෙන් අපේ ලෝකෙන් දුරන් වෙලා ඉක්මනට දුරන් වෙලා ගිහිල්ලා ඉවරලා අපේ දෛනික වැඩ කටයුතු යථා ඉස්සෙල්ලා තිබු විදිහට මේ විදිහට නරකට පුළුවන් කියලා අපි ප්‍රාර්ථනා කරමු. හැමෝම එකතු වෙලා ප්‍රාර්ථනා කරමු. අපේ ලක් සවුන්ඩ් YouTube channel එකකින් අපි මොකද්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ කියන එක, කියන්නේ අපි මොකද්ද ඉදිරියට කරන්න බලාපොරොත්තු වෙන්නේ කියන එක සම්බන්ධව අදහසක් දෙන්න තමයි ඔයාලට ඉස්සෙල්ලාම අපිට උමනා වෙලා තිබ්බේ මොකද්ද අපි ඉදිරියට කරන්න කියලා. හරි. අපේ YouTube channel එකෙන් අපි ඔයගොල්ලොන්ට දෙන්නේ දැනුම, විනෝදාස්වාදය. ඊළඟට අපේ රටේ ඓතිහාසික වැදගත්කමින්, ඒ කියන්නේ ඉතිහාසයේ මේ වශයෙන් වැදගත් දේවල්, ඒ කරුණු ටික. එතකොට ඕගොල්ලෝ ඇත්තටම දන්න අපේ ඉතිහාසය ගැන දන්න ගොඩක් කරුණු තියෙනවා. නමුත් අපි තව ඕගොල්ලෝ නොදන්න කරුණු අපි ඔයාලට හොයලා දෙනවා. එකී මෙකී නොකී ලට්ටලොට්ට හැම එකම අපි ඕගොල්ලන්ට දෙනවා. ඕගොල්ලොන් දෙන්නේ ඒක බලන්න අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න. මතක කරන්න. ඊට පස්සේ අපි දාන අලුත් වීඩියෝ සේරම මොකද දැන් මෙතනින් යන අපි කරන ඒවා ගැන යාළුවා පොඩ්ඩක් කියන්නකෝ. මම කියපන් වීඩියෝ මොකද කරන්න කියලා. මෙහෙම මචං දැන් අපි දැන් කරන්න දැන් යාළුවා මෙහෙම අපි කරන්න බලාපොරොත්තු වෙනවා කියලා අපි දැන් සරලවම කෙටියෙන් කිව්වොත් එහෙනම් අපි YouTube channel එකෙන් අපි කරන්න හිතන් ඉන්නේ කියන්නේ කොමඩි විතරක් නෙමෙයි. කොමඩි දැන් කොමඩි වලටම කොට වුණු සහ ඒතොර එක්ස්පෙරිමන්ට් වලටම කොට වුණු කොමඩි ඔක්කොම හලවම තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද අපේ YouTube channel එකෙන් අපි එකම දෙයකට අපි කොටු වෙන්න කැමති නැහැ. මොකද අපි ඕගොල්ලොන්ට ගේන්නේ වෙනස්ම දේවල්. විවිධාකාරයෙන් අපි විවිධ දේවල් තමයි ඕගොල්ලොන්ට ගේන්නේ. ඉතින් ඒ හින්දා අපි අද ඉඳන් ඕගොල්ලොන්ට ඇත්තටම අලුත් දේවල් ඉදිරිපත් කරනවා. ඕගොල්ලොන්ගේ හොඳ කියන්නේ ඕගොල්ලෝ අපිට කමෙන්ට් කරන්න අපේ හොඳ නරක ඒ හැම දෙයක්ම අපිට බයින්ද හැම දෙයක්ම බලාපොරොත්තු වෙනවා. ඒ මත තමයි අපි ඉදිරි ගමන අපි තීරණය වෙන්නේ. ඕගොල්ලෝ ගතේ තමයි තීරණේ තියෙන්නේ. ඒ නිසා ඕගොල්ලෝ දෙන ඕනම ප්‍රතිචාරයක් බාර ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ හින්දා අපි අද ඉඳන් අපේ channel එක අපි මේගොල්ලොන්ට launch කරනවා. ඒ වගේම අපි අලුත්ම වීඩියෝ එකක් අපි මේ එක්කම අපි දාන ආත්ම වේද අනිවාර්යයෙන්ම දානවා ඒක. channel දාන අපි ඒක දාන channel එකට. ඉතින් ඔයාලා බලලා හොඳ නරක වැරදි දේ හැමදේම කියන්නේ. අපි ඇත්තටම අපේ ප්‍රේක්ෂකයෝ ඔයගොල්ලෝ අපි ඔයගොල්ලන්ට ගොඩක් ආදරෙයි. ඉතින් අපි බලන්න කියන්නේ බලන්න අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න, bell icon එක click කරන්න. ඊට පස්සේ අපේ අලුත් හැම වීඩියෝ එකක්ම ඔයාලට බලන්න පුළුවන්. ඔය ටික තමයි කියන්න තියෙන්නේ. එනයි යාළුවනේ සුබ දවසක්. ජය හැමෝටම.